This is Rosali Kabaab. Hi guys, මම අද ඇවිල්ලා ඉන්නේ Madras Masala කියන හොටෙල් එකකට. මේක තියෙන්නේ Wallawatte. Hi guys, මම අද ඇවිල්ලා ඉන්නේ Madras Masala කියන හොටෙල් එකකට. මේක තියෙන්නේ Wallawatte. Wallawatte අපිට පිටිපස්සේ තමයි තියෙන්නේ. දේවල් පැත්තේ ඉඳන් යවත අපිට ඉස්සෙල්ලා තියෙන වම් පැත්තේ මම කුරිමාවති තමයි තියෙන්නේ. එතක් ඉඳන් බලපු ගමන් තියෙනවා බෝඩ් එක. ඒතෙන්ට එන්න කට්ටිය. ඒ වගේම මේක ස්පෙෂල් දෙයක් තියෙනවලු Rosali Kabaab කියලා කැමරා මේක දුම දානවලු මාරු ෆේමස්ලු. ඉතින් අපිත් ආවා ඉතින් මයි නංගි ආවා ඉතින් කන්න. ඉතින් යන් මොනවද දන්නේ මේකේ තියෙන ස්පෙෂල් එක. ඒ වගේම බුරියානි තියෙන ස්පෙෂල් ඒවා. ඉතින් යන් කොහොමද ඒවත් කොහොම ටේස්ට් තියෙන කියලා. ඉතින් යන් මට වීඩියෝ එක. Hi guys. Plus slices chicken and minced meat. මේක ඇතුළ දාලා ඒක පුඩු කරලා ඒක ස්ටික් එකේ පුච්චනවා. ඇතුළට මොනවද දාලා තියෙනවද? ඒක minced meat chicken. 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 මේ එතකොට මේ මෙතන මේ ලුණු සම්බෝලේ මොකක්ද? ලුණු සම්බල් ඒක අර අපිට ගානිස් වගේ. ඒ කියන්නේ ඔයාලම තමයි මේක හොයාගත්තේ නේද? ඕකේ මේකේ නම මොකද? Rosali Kabab. Rosali Kabaab නේ. Right, thank you very much. This is Rosali Kabaab. Unuin pera. Piccina. This hadi. Kuda dila tina. Where are they like? Right. Chicken biryani. Okay. This is onion raita. This is chicken gravy. What is that? चिकन එක මාර්ග වෙලා තියෙන්නේ ඒකේ තියෙන ලුණු මාරු ටේස්ට් එක වගේම සරත් තියෙනවා පත්තම ගෑ මේක ඉතින් අපිට කතා කරන්න බෑ ඒක ඇතුළේ පොඩ්ඩක් සෙනගේ තියා පොඩ්ඩක් නේද පොඩ්ඩක් කතා කරන්න බැරුණා ඉතින් කාලා ඇවිල්ලා අපි ටෙස්ට් එක කියන්නේ ඒ පට්ටම කෑම එකක් තමයි ඒක නේද level ඉතින් ඔයාලා වැල්ලවත්තට ආවත් එල්ල try කරලා බලන්න මෙතන වැල්ලවල අපිට ඉස්සර පිටිපස්සේ තියෙන්නේ කුරේමාවතනේ කුරේමාවත වල දැක්කොත් තියෙනවා Madras Masala එතන තියෙනවා ඉතින් ඒක South Indian restaurant එකක්. ඔව් ඉතින් ඒක අපි බුරියානියත් ඒක පොඩ්ඩක් මිරිස් වැඩි ඒක චිලි එක තමයි අරන් තියෙන්නේ ඒක සැර වැඩි අපිට කඳුළුත් අපිට පට්ටම ගෑම එක ඉතින්
ඔයාලා try කරලා බලන්න අලුත් එක නේද? ඇයි අපි අර දුම් දාන එක? දුම් දාන එක මොකක්ද කියනවා? ඒ නම් මොකද්ද? මේ රොසාලි කබාබ්. කබාබ් කියන ඒක ස්පෙෂල් එක වෙනම ලෙවල් වෙනම ටෙස්ට් එකක් එකේ කාලම් බලන්න ඇවිල්ලා ඉතින් අපේ channel එකට like කරන්න කමෙන්ට් කරන්න share කරන්න subscribe කරන්න අනිවාර්යෙන් අපිත් එක්කම ඉන්න. ඉතින් ගොඩ කාලෙන් ආවේ දැන් දිගටම එනවා ඉතින් ඉන්න අපිත් ඉතින් සකබූ. Se acabó. Free drinks in the house.